iBoard කියලා පිළිගන්න TechGate YouTube channel එකට ඉතින් මාද කතා කරන්නේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් use කරන social media application එකක් වෙන WhatsApp ගැන. ඉතින් ගොඩක් අය දෙන ප්‍රශ්නයක් තමයි කොහොමද WhatsApp account එකක් number එකක් නැතුව හදාගන්නේ, එහෙම නැත්නම් කොහොමද fake account එකක් create කරගන්නේ කියලා. ඉතින් මාද කතා කරන්නේ ගැන. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කිරීමක් කරනවා ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරලා තමයි පුළුවන් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් මාර්ගෙන් දරගන්න. ඉතින් අපි අපේ වීඩියෝ එකට හරි පුළුවන් කොහොමද ඒක කරන්න කියලා වීඩියෝ එක පටන් ගන්න ඉතින් කිව්වා වගේ මොබයිල් නම්බර් එකක් නැතුව WhatsApp account එකක් හදාගන්න බෑ. මේ ක්‍රමය මගින් කියලා දෙන්න යන්නේ කොහොමද වෙන රටක විදිහට fake number එකක් හදලා මේ වැඩේ කරගන්න විදිහක් ගැන. හරි ඉතින් මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා Turbo VPN app කියලා මේ විදිහට search එකක් දාලා මේක install කරගන්න ඕනේ. මම කලින් install කරලා තියෙන නිසා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඒ app එක install වුණාට පස්සේ ඔයගොල්ලෝ ආයි search bar එකට ඇවිල්ලා text me කියලා search එකක් දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ application එකක් බලා ගන්න පුළුවන්. මේකත් ඔයගොල්ලෝ phone එකට install කරගන්න. මේ දෙකම install වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතනින් මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ Turbo VPN app එක open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක මේ විදිහට connect කරගන්න US වලට. ඊට පස්සේ මම මේක මේ විදිහට මිනිමයිස් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට text me application එක open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන ඊතලයක් වගේ තියෙනවා. ඒක මේ විදිහට next කරන් යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් get start කියලා තියෙනවා. ඒක මේ විදිහට click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් create an account කියලා තියෙනවා. ඊට පස්සේ ඒක click කරාට පස්සේ ඔයගොල්ලන්ට number set එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන තෝරගන්න number එක මතක තියාගෙන මේ app එක මේ විදිහට මිනිමයිස් කරලා WhatsApp application එක මේ විදිහට open කරගන්න. open කරගත්තට පස්සේ මෙතන ඔයගොල්ලෝ US වලට number එක දාපු නිසා එක තමයි ඒකේ country code එක. ඒක මේ විදිහට දාලා ඔයගොල්ලෝ තෝරගත්ත number එක මෙතන මේ විදිහට ලබා දෙන්න. number එක දුන්නාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක මේ විදිහට next කරගන්න. මේකත් මේ විදිහට okay කරගෙන මෙතනත් continue දෙන්න. ඊට පස්සේ මේකත් allow කරගන්න. ඊට පස්සේ verification code එකක් කියලා ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් ආයි නැවත text me application එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ තෝරගන්න number එක මේ විදිහට confirm කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. හරි ඉතින් මෙතන ඔයගලන්ගේ බොරු email address එකක් මේ විදිහට ලබා දෙන්න. ඊට පස්සේ පල්ලෙහා එකට ඔයගොල්ලෝ password එකක් ලබා දෙන්න. ඊට පස්සේ ඔයගලන්ගේ වයස select කරගන්න තියෙනවා. ඒකත් මේ විදිහට select කරලා දීලා ඔයගලන්ගේ gender එක මේ විදිහට select කරලා දීලා මෙතන register කියන button එක මේ විදිහට click කරගන්න. ඊට පස්සේ ඔයගලන් මෙන්න මේ වගේ window එකකට යනවා. මෙතන verification එකක් තමයි තියෙන්නේ. මේකටත් මේ විදිහට පොඩි tick එකක් දාගන්න. ඊට පස්සේ ආයි ඔයගොල්ලන්ගේ map එකෙන් open වෙනවා. ඊට පස්සේ අපේ account එක මේ විදිහට හැදිලා ඉවරයි. ඊට පස්සේ මේක මේ විදිහට මිනිමයිස් කරලා ආපහු ඔයගොල්ලන්ගේ WhatsApp application එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මෙතන call me කියන method එක මේ විදිහට click කරගෙන ආයෙ ඔයගොල්ලන්ගේ text me application එක මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ ආසන්න වශයෙන් විනාඩි 2ක් වගේ යනකොට ඔයගොල්ලන්ට මේ call එක එනවා. ඊට පස්සේ මේක answer කරලා ඔයගොල්ලන්ට මේකේ verification code එක ලබා ගන්න පුළුවන්. මම ආයි WhatsApp application එක මේ විදිහට open කරගෙන මට ආපු verification code එක මේ විදිහට ලබා දෙනවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ account එක create වෙනවා. එතනත් continue කරගන්නවා. ඊට පස්සේ allow කරගන්නවා. ඊට පස්සේ මම මේ account එකට මේ විදිහට
නේමයක් ලබා දෙනවා සාමාන්‍ය WhatsApp account එකක් create කරන විදිහට. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ account එක මේ විදිහට create කරලා තියෙනවා. ඉතින් මම මේකේ profile වලට ගිහින් පෙන්නන්නම්. මගේ account එක create කරලා තියෙන පිටරට number එකකට. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදිහට පහසුවෙන්ම වෙන රටක number එකකට fake account එකක් මේ විදිහට හදාගන්න. ගොඩක් පහසුවෙන්ම ඔයගලන්ට පුළුවන් මේ ක්‍රමය මගින් ඔයගලන්ට fake account එකක් create කරගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක මගින් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා අනිත් අයට බලන්න share කරන්න කියන ගමන් ආදර ගිහින් එන්න. සුබ දවසක්.